අපේ සන්තොරිනි ටුවර් එකේ අද මේ දෙවනි දවස අපි මේ සූදානම් වෙලා ඉන්නේ ග්‍රීසියේ තියෙන එකම සක්‍රීය ගිනිකන්ද බලන්න යන ගමන. බලන්න යන ගමනේ පෝට් එකට යන්න පඩිපෙළ සෑහෙන ප්‍රමාණයක් පල්ලෙහාට බහලා යන්න තියෙනවා. ඒ වුණාට මේ අපි හිතුවා කේබල් කාර්යයක් පාවිච්චි කරන්න ඉක්මනට යන්න ඕන නිසා මේ ගමන හරිම විනෝදාත්මකයි. ඒ වගේම බොහෝ දේවල් නරඹන්නට අපි මේ ගමන තුලදී බලන් ඉන්නවා. අපි මේ ගමනට කේබල් කාර් එක තෝරගත්තට තවත් ක්‍රම තියෙනවා පෝට් එකට බහින්න. පඩිපෙළ දිගේත් බහින්න පුළුවන්. හැබැයි පඩිපෙළ 600 ගාණක් තියෙනවා. එහෙම නැත්නම් පෝනියගේ පිටේ හරි බූරුවගේ පිටේ හරි යන්නත් පුළුවන්. ඒකට යුරෝ 5ක් වගේ මුදලක් තමයි වැය වෙන්නේ. අපි මේ කේබල් කාර් එකේ ගමනට නම් පල්ලෙහාට බහින්න යුරෝ 6කුත් ආපහු වෙන්න තවත් යුරෝ 6කුත් අපිට ගෙවන්න සිද්ධ වෙනවා. ඕගොල්ලෝ අපේ සන්තොරිනි ටුවර් එකේ පළවෙනි වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යයෙන් මේක බලන්න. ලස්සන විස්තරයක් අපි ඒක කරනවා සන්තොරිනි අයිලන්ඩ් එක ගැන. අපි දැන් ඔන්න ඕල් පෝට් එකට ආවා. අපි හරියටම හොයාගන්න ඕන අපේ බෝට්ටුව මොකද්ද කියලා. මේ සෙනග ඉන්න විදිහට නම් අපේ ටයිම් එකට පිටත් වෙන බෝට්ටුවට වෙන්න ඕනේ මෙච්චර සෙනග ඉන්නේ. Good morning, ladies and gentlemen. My name is Dimitra and I'll be your guide for today. The captain, the crew of Princess Boat and I would like to welcome you aboard. Our program for today has 2 stops. The first one will be at the island of the volcano Nea Kameni. There, we're at the top, you'll visit the active crater. And our second stop will be at the island of Nea Kameni. There, we'll have the opportunity to swim at the volcanic thermal springs. අපිට මේ පේන්නේත් ඊටාම විශාල නෞකාවක්. මේ වගේ ක්‍රූසර් ගණනාවක් එක දවසකට මේ සන්තොරිනි අයිලන්ඩ් එක බලන්න එනවා. ඒ කියන්නේ ග්‍රීසියට එන හැම ක්‍රූසර් එකක්ම මේ වගේ අතිවිශාල දැවැන්ත සංචාරකයන් ටූරිස්ට්ලා 5000ක් විතර මේ වගේ නැවක මේ වගේ ක්‍රූසර් එකක එනවා. ඉතින් මේ වගේ ඒවා නිතරම අපිට දකින්නට පුළුවන් මේ සන්තොරිනි අයිලන්ඩ් එක අවට. ඉතින් අපේ ගමන අපි මේ යන්නේ නියා කමේනි කියන ගිනි කන්ද බලන්න. ඒ යන ගමන විනාඩි 10ක විතර මුහුදු ගමනක් තියෙන්නේ. මේ යන අතරේදී අපිට හැම දෙයක්ම ඒ ගයිඩ් විස්තර කරනවා. ඒ වගේම ඒවත් අහගෙන අපි දැන් මේ ඒ ස්ථානෙට යනවා. හරිම සුන්දර ගමනක්. දෙපැත්තෙම තියෙන්නේ ඒ සන්තොරිනි අයිලන්ඩ් එකට අයිති කොටස්. මේක හරි විනෝදාත්මක සංචාරයක් වගේම ඉතාමත් සුවිශේෂී සංචාරයක්. ගිනි කන්දක් බලන්න යන්න ලැබෙන්නේ නැහැ සාමාන්‍යයෙන් හැමෝටම. මේ සන්තොරිනි දිවයිනට ආවට පස්සේ ගිනි කන්ද බලන්න යන්න හැමෝම මේ සංචාරය බුක් කරගන්නවා බෝට්ටුවක්. මේක විවිධ වෙනස් විදිහට මේක අත්විඳින්න පුළුවන්. සමහර වෙලාවට යුරෝ 20ක ටුවර් එකක් වගේම යුරෝ 30කට 40කට වගේ කාල වේලාව වැඩි වෙනවා ගානත් එක්ක. ඉතින් අපි මේක බුක් කරගෙන මේ යන අතරමඟ තමයි ඔබට අපි මේ කතා කරන්නේ.
ඔන්න දැන් අපි නියා කමේනි අයිලන්ඩ් එකට ආවා. මෙතන ඉඳන් මේ ගිනිකන්ද බලන්න යන්න ටිකට් එකක් ගන්න ඕන හැම කෙනෙක්ම. ඒක යුරෝ 5ක් වෙනවා. දැන් ඔන්න අපි ටිකට් අරගත්තා. අරගෙන ඇතුල් වුණා. කිලෝමීටර් 3ක් කියන්නේ කිලෝමීටර් 1කමාරක් ඇවිදගෙන ගිහිල්ලා අනිත් 1කමාර ආපහු ඒ දුරම පල්ලෙහාට එන්න ඕනේ. එතකොට තමයි කිලෝමීටර් 3 සම්පූර්ණ. සන්තොරිනි අයිලන්ඩ් එකේ ඉඳලා අපි දැන් ඇවිල්ලා තියෙන්නේ මේ ගිනිකන්ද බලන්න. මේ පල්ලේ ආපු බෝට් වලින් එකක තමයි අපි ආවේ. අද මේ බෝට්ටුවේ 100ක් විතර එකපාරකට එනවා. ප්ලෑන් එක හදාගෙනම න්යාවයි අපි අතන් සිදලා එනකොට ගිනිකන්ද බලනවා. මේට වසර 3500කට කලින් සිදුවෙච්ච ගිනිකන්ද පිපිරීමෙන් එළියට ආපු ලාව තමයි මේ කන්ද වටේටම ගොඩ ගැහිලා තියෙන්නේ. ඒකයි මේක මේ කළුවට අපිට දිස් වෙන්නේ. හැම බීච් එකකම තියෙන්නේ ලාවා. ඒ ලාවා වලින් තමයි මේ කඳු පිරීලා ඉතිරිලා තියෙන්නේ. අද අපි යන්න මේ සක්‍රීය ගිනිකන්ද මුදුනටමයි යන්න අපි තීරණය කරන් ඉන්නේ. මෙහෙම අවස්ථාවක් මං හිතන්නේ කෙනෙකුට ලැබෙයි කියලා ගිනිකන්ද මුදුනට ගිහිල්ලා ඒ ගිනිකන්ද බලන්න. ඒ විතරක් නෙමෙයි මේක දුන් දානවා කියලාත් අපිට ආරංචි ඒ උෂ්ණත්වයේ රස්නය අපිට දැනෙනවා කියලාත් අපිට මේ ගයිඩ්ගෙන් මේ විස්තරات එක්ක අපිට අහන්න ලැබුණා. අපි දැන් යන්නේ ස්ථානේ බලන්න. වසර 3600කට කලින් සිදු වූ දැවැන්ත පිපිරීමෙන් පස්සේ වසර කිහිපයක් තුළ මේ පිපිරීම් ගණනාවක් සිදු වෙලා තියෙනවා. ඒ තමයි මේ සඳහන් වෙන්නේ මේ වර්ෂ තමයි ඔබ මේ දකින්නේ. ඊට අමතරව අපි අහලා දැනගත්ත විදිහට 1950 දී තමයි අවසාන වරට මේ ගිනිකන්ද පුපුරලා ගිහිල්ලා තියෙන්නේ. හැබැයි ඒ අවස්ථාවේදී නම් කාටවත් මේ අයිලන්ඩ් එකේ හානියක් නම් සිදු වෙලා නැහැ. ඉතින් අපි මේ යන ගමනේ අපි මුදුනටම ගිහිල්ලා බලන්නේ මේ ගිනිකන්ද කොයි විදිහටද අපිට දැනෙන්නේ කියලා. හැබැයි එතන ටිකක් දුන් දාන තවමත් දුබාරය නගින ස්ථානයක් ඇටියට සඳහන් වෙනවා. ගිහිල්ලා බලමු මුදුනට. අපි දැන් ඉන්නේ මේ ගිනිකන්ද මුදුනේ. මේ ගිනිකන්ද මුදුනට ආවේ නිකන් නෙමෙයි. බෝට්ටුවෙන් ඇවිල්ලා කිලෝමීටර් 1කමාරක් ලාවා ගල් එක්ක ඇවිදගෙන ආවා. ඇවිදගෙන ඇවිල්ලා හරියටම මේ ගිනිකන්ද පුපුරපු ස්ථානයට ආවිල්ලා තමයි ඉන්නේ. අපිත් එක්ක සෑහෙන පිරිසක් සංචාරකයෝ. විශේෂයෙන් කියන්න ඕනේ මේ සංචාරයට එකතු වෙලා ඉන්නේ දීර්ඝවස්යෝ නෙමෙයි. ලෝක වටේ ඉන්න සංචාරකයෝ තමයි මේ බෝට්ටුව අපිත් එක්ක ආවේ. අපේ ඒෂියන් කන්ට්‍රීස් වලින් නම් අපිට තව දෙන්නයි. මන්තන් ඉන්දියන් සෙන්ටෝනේ ඇරෙන්න අනිත් ඔක්කොම සංචාරකයෝ ඇවිල්ලා මේ ගිනිකන්ද පුපුරපු ස්ථානයේ නවලා තියෙනවා. අර ඈත පේන්නේ රතු පාටට සහ කළු පාටට මේ ඔක්කොම ලාවා. හැබැයි දැන් නම් ඇඟට දැනෙන වෙනසක් තියෙනවා. වෙන තැන් වලට වැඩිය මෙතන තරමක වෙනස් උෂ්ණත්වයක් ඇඟට දැනෙන්නේ. මං හිතන්නේ මේ ගිනිකන්දේ ආශ්‍රිතව මේ දැනෙන වෙනස අපිට කියන්නේ තවමත් මේ ගිනිකන්ද සක්‍රිය කියන එක වෙන්න ඕනේ. ඒකයි මේ වෙනසට වැඩිය වෙන තැන් වලට වැඩිය මෙතන අපිට වෙනසක් දැනෙන්නේ. ඇඟට ටිකක් වෙනස්, හුළඟත් ටිකක් වෙනස් විදිහට රස්නෙට තියෙන්නේ.
මේ ගිනි කන්දේ මුදුනම තැන අපි ඉන්නේ. එතන එක ගුහාවක් වගේ කැලලක් තියෙනවා. ඒක සාමාන්‍ය මේ දුම මේ ඊතරම් භයානක නැහැ කියලා විස්තර කරන අවස්ථාවේදී අපිට සඳහන් වෙනවා. හැබැයි මීට වසර කිහිපයකට කලින් ඒ කියන්නේ 1950 දී මෙන්න මේ ස්ථානයේ ලාවා කන්ද පුපුරලා නැවතත් ලාවා ගලලා තියෙනවා ගිනි කන්ද පුපුරලා. ඒ අවස්ථාවේදී අයිලන්ඩ් එකට එහෙම ලොකු ඩැමේජ් ගන්න වෙලා නැහැලු. ඒ නිසා ඒක එච්චර තදබල විනාශයක් හැටියට සඳහන් වෙන්නේ නැහැ. ඔන්න දැන් අපි ඉන්නේ මේ ගිනි කන්ද මුදුනේ. මුදුනේ කියන්නේ මෙතෙන්ට තමයි අපිට එන්න ඕන කරලා තිබුණේ. මොකද මේ ගිනි කන්ද සක්‍රීය ගිනි කන්ද පුපුරලා ගිහිල්ලා තියෙන මුදුන තමයි මෙතන. හරියටම මේක යට තමයි මේ ලෝධිය කඳ දැන් උනත් ඉතිරි උණු වෙවි තියෙන්නේ. ඉතින් මේ අපූර්ව අත්දැකීම මේක විඳ ගන්න නම් මෙතෙන්ට එන්න ඕනේ. ග්‍රීසියට සංචාරය කරන කවුරුත් හිතන්නේ ග්‍රීසියට එන්න ඕනේ ගිනි කන්දක අත්දැකීම විඳ ගන්න කියලා. ඒ වුණාට සන්තොරිනි අයිලන්ඩ් එකට ඇවිල්ලා මේ ටික එන්න මේ සංචාරකයෝ ඉතාමත් උනන්දුවෙන් මේ ගමන එන්නේ මේ අපූර්ව අත්දැකීම විඳ ගන්න. ඒකට හේතුව තමයි මං හිතන්නේ කෙනෙකුට ලේසියෙන් මේ වගේ ගිනි කන්දක් මුදුනට ගිහිල්ලා නිකන් ගිනි කන්දක් නෙමෙයි සක්‍රීය ගිනි කන්දක් මුදුනට ගිහිල්ලා ඒ අත්දැකීම විඳ ගන්න ඒ අවස්ථාව ලැබෙයි කියලා. අපි ඒ අවස්ථාව හොඳින් විඳලා ඉන්නේ. මේ බලන්න මේක තාමත් හොඳින් දුන් දානවා. මේ දුම විතරක් නෙමෙයි අපි අත තියලා බලපුවාම මේක අපිට රසනේ තාමත් දැනෙනවා. දැනට මේ ගිනි කන්ද මෙහෙම තිබුණට මෙහෙම විශ්ලේෂකයින් සඳහන් කරනවා යම්කිසි දවසක නැවතත් මේ ගිනි කන්ද පුපුරා යා හැකි බව. ඉතින් මේ ගිනි කන්දේ අත්දැකීම අපිට ඔබට කියන්නට ලැබීමත් තාමත් සතුටුයි. ඉතින් අපි දැන් තව ටිකකින් මේ අත්දැකීම විඳගෙන හිමින් ආපහු අපේ බෝට්ටුවට අපි යන ගමන ආරම්භ කරනවා. අපේ මේ ගමනට එකතු වෙලා ඉන්න සියලුම සංචාරකීන්ට මීළඟට ලැබෙන දෙන අවස්ථාව තමයි මේ Nea Kameni දූපතේ ස්ථානයට එක්කන් ගිහිල්ලා බැහැලා මූදේ නාන්න අවස්ථාව ලැබලා දෙනවා. හැබැයි ඒකේ වෙනස තමයි මේ බැස්ස තැන වතුර සීතලයි. එතනින් එහාට කන්ද ළඟට ගියාට පස්සේ වතුර වල උෂ්ණත්වය වෙනස්. හරිම රස්නේ ඒ වගේම පාටත් වෙනස්. රතු පාටයි. ඉතින් අපිත් එක්ක ගිය ගොඩක් අයට මේ සඳහා සූදානම් වෙලා ගියේ නැති නිසා ඇඳුම් තිබුණේ නැහැ මූදර බහින්ද. ඒත් මම නම් තීරණය කළා අනිත් අය නානවා දැක්කාම මටත් හිතුණා මං ඇඳගෙන ආපු ඇඳුම පිටින්ම බහැලා හරි මේ අත්දැකීම විඳ ගන්න. ඉතින් ඔබ මේ දකින්නේ අපිත් එක්ක ආපු සංචාරකයන් ඒ වතුරට බහැලා ඒ අපූර්වත්වය අත්දැකීම විඳින්න ඉන්න අවස්ථාව.